ඕනෑම පළාත් පාලන ආයතනයක් මගින් ක්‍රියාත්මක කරන අපද්‍රව්‍ය ඉවත් කිරීම ප්‍රවාහනය තාවකාලිකව ගබඩා කිරීම සකස් කිරීම බැහැර කිරීම මෙන්ම ඊට අදාළව ගෙනෙන කටයුතු අත්‍යවශ්‍ය සේවාවන් ලෙස නම් කර තිබෙනවා. එම කාර්යන්හි යෙදීම වැළැක්වීම බලපෑම් කිරීම ජනතාව ප්‍රකෝප කරන අන්දමින් කටයුතු කිරීම මෙන්ම අදාළ කටයුතු අවහිර කිරීමට තැත් කිරීම දඬුවම් ලැබිය හැකි වරදක් බවයි මේ ගැසට් නිවේදනයේ දැක්වෙන්නේ. මෙම විධිවිධාන කඩකරන පුද්ගලයන් වරෙන්තු රහිතව අත්අඩංගුවට ගත හැකිවනවා. එවැනි පුද්ගලයින් නඩු මිනිස්ත්‍රියකින් පසු බරපතල සිරදඬුවමකට ලක්කළ හැකි බවද එහි සඳහන් වනවා. මේ අතර කොළඹ නගරයෙන් බැහැර කිරෙන කැලිකසල දොම්පෙක් කිරිඳිවෙල මාලිගාවත්තේ ස්ථාපිත කර තිබෙන කසල රැඳවූ මධ්‍යස්ථානයට බැහැර කිරීමට රජය පියවර ගෙන තිබෙනවා. ඊ මධ්‍යම රාත්‍රියේ සිට රජය ගෙන තිබෙන තීරණයට අනුව දොම්පේ පිහිටි කසල රැඳවූ මධ්‍යස්ථානයට අපද්‍රව්‍ය බැහැර කිරීමට සැලසුම් කර තිබෙනවා. කෙසේ වෙතත් කිරිඳිවෙල ප්‍රදේශයේ ඊයේ රාත්‍රියේද ප්‍රදේශවාසීන් විරෝධතාවක නිරතව සිටියා. එහිදී ප්‍රදේශයේ දේශපාලන නියෝජිතයින් මාධ්‍ය වෙත අදහස් දක්වමින් සඳහන් කර සිටියේ නිසි ක්‍රමවත් වැඩපිළිවෙලක් අනුව අපද්‍රව්‍ය බැහැර කිරීමේ වැඩපිළිවෙලකට ජනතාවගේ අකමැත්තක් නොමැති බවයි. අපි ඉතාමත්ම වගකීමෙන් ආණ්ඩුවෙන් ඉල්ලන්නේ කලවම් කරපුවා තෝරන්නේ නැතුව මෙතෙන්ට එවන්න එපා. මේක රටේ සම්පතක්. පිළිවෙලකට විද්‍යානුකූලව කසල කළමනාකරණය කරන ස්ථානයක්. මේ ස්ථානය නාස්ති කරන්න එපා. තෝරපු කුණු ගේන්න ඕන නම් ඒ ටික ගේන්න. ඒකට එකඟයි. මේ ස්ථානය කොළඹ කැලිකසල අක්‍රමවත්ව ගෙනල්ලා පුරවලා මේක අපවිත්‍ර කිරීමෙන් ඒ රජයේ බලාපොරොත්තුන් ඉලක්කයට යන්න බැරි වෙනවා. මේ ස්ථානය නැරඹුම් මධ්‍යස්ථානයක් හැටියට ප්‍රදර්ශනය කරන්න බැරි වෙලා යනවා. ඒ නිසා මේක ජනතාව මෙතෙන්ට කැලිකසල ගෙනත් දාන්න කිව්වත් රජයයි කෙලින් ඉන්න ඕනේ. අපි මේක විනාශ කරන්නේ නැහැ. මේක අපේ නියම ව්‍යාපෘතිය. මේක තමයි අපි රටට ආදර්ශයක් ඇටියට පෙන්වන දේ. මේක ක්‍රමවත් ගෙනියනවා කියලා ඉන්න ඕනේ.